ආයුබෝවන් දෙමාපියනි ආයුබෝවන් ආදරණීය දුව දරුවනි 2019 සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ලැබිච්ච ඔබ මේ වෙනකොට 2022 උසස් පෙළ විභාගය සඳහා අවශ්‍ය මූලික තෝරා ගැනීම සිදු කරන කාලවකවානුවේ ඉන්නේ. ඒ නිසා අපි කුරුණෑගල බැල්ලව AAC ආයතනයේ විදිහට කල්පනා කළා. ඔබට 2019 ප්‍රතිඵල ලැබුණයින් පස්සේ ඒ ප්‍රතිඵල මත සාමාන්‍ය පෙළ ප්‍රතිඵල මත උසස් පෙළ විෂය ධාරාව විෂයමාලාව තෝරගන්නකොට ඔබ යම්කිසි ආකාරයක මානසික දෙගිඩියාවකින් ඉන්නවා නම් ඒ මානසික දෙගිඩියාව දුරු කරන්න යම් උදව්වක් කරන්න. එහෙනම් අපි මේ වීඩියෝ ඔබට නිකුත් කරන්නේ විශේෂයෙන්ම අපි උසස් පෙළ විෂය ධාරා කීපයක් යටතේ අපිට උසස් පෙළ හදාරන්න පුළුවන් කියලා දන්නවා. ගණිතාංශයෙන් පුළුවන්, විද්‍යාංශයෙන් පුළුවන්, වාණිජාංශයෙන් පුළුවන්, තාක්ෂණ විෂය ධාරාවෙන් පුළුවන් සහ ඔබට කලා විෂය ධාරාවෙමුත් පුළුවන්. දැන් විශේෂයෙන්ම ගණිත සහ විද්‍යාංශ වලට සුදුසුකම් ලැබපු දරුවන්ට සහ වාණිජාංශයට සුදුසුකම් ලැබපු දරුවන්ට සහ කැමැති දරුවන්ට සුදුසුකම් ලැබුවා කියන්න බෑ. කැමැති දරුවන්ට ඕන් කැමැති විෂයමාලාව තුල විෂය ධාරාව තුල ඒ විෂයන් තුන නිශ්චිත විෂයන් තුනක් විදිහට ඔබට හදාරන්න වෙනවා. නමුත් කලා විෂය ධාරාව සහ තාක්ෂණ විෂය ධාරාවෙත් යම් ආකාරයක තෝරා ගැනීමක් කරන්න පුළුවන්. නමුත් කලා විෂය ධාරාවේදී තාම පුළුල් විශේෂ ක්ෂේත්‍රයන් රැසක් තියෙනවා. විවිධාකාරයේ විෂයන් තියෙනවා. එතකොට මේ විවිධාකාර විෂයන් අතරින් අපි ගැළපෙන අපිට සමත් වෙන්න පුළුවන් කියන කාරණයටත් වැඩිය අපි අනාගතය හදාගන්න පුළුවන් කියන කාරණේ මත අපි විෂයන් තෝරගන්න ඕනේ. ඒ නිසා මම කල්පනා කළා වැල්ලව AAC ආයතනය කුරුණෑගල වැල්ලව AAC ආයතනය ඔබට පැහැදිලි කිරීමක් කරන්න විෂය ධාරාව තෝරගන්නකොට මොනවද සැලකිලිමත් වෙන්න ඕනේ කියන කාරණේ. දැන් ගණිත සහ විද්‍යා විෂයන් වලට Tamange කැමැත්ත තියෙන අය දරුවෝ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලෙන්නත් කලින් අපි දන්නවා උසස් පෙළ පන්ති සඳහා සහභාගී වුණා. මේ දිනවල කොවිඩ් අසංගතය නිසා මේ අපිට එළියට පහළට යන්න බෑ නේද? ටියුෂන් පන්තියක් පටන් ගන්නත් බෑ කාටවත්. පාසලුත් තවමත් නැහැ. ඒ නිසා ඔබට තවමත් මේ සම්බන්ධයෙන් නිශ්චිත සහභාගී වීමකට පන්තියකට හෝ වෙනත් උපදේශනයකට සහභාගී වෙන්න බෑ. නමුත් දරුවනේ අපිට යම් නිශ්චිත අදහසක් තියෙනවා ඉතිහාසයේ අත්දැකීම් එක්ක. දැන් උසස් පෙළ විෂයමාලාවේ සිංහල සහ කලා විෂය ධාරාවේ තියෙන වෙනත් බොහෝ විෂයන් අතරින් කලා විෂය ධාරාව හදාරන දරුවන්ට සිද්ධ වෙනවා Taman කැමැති විෂයන් තුනකට සූදානම් වෙන්න. එතකොට අපි මේ විෂයමාලාව තුල විෂය තෝරනකොට මොනවද අපි පදනමට ලක් කරගන්න ඕනේ, මොනවද අපි පදනම් කරගන්න ඕනේ? සාමාන්‍යයෙන් නම් අපි කියන්නේ සාමාන්‍ය දරුවන්ට මේ දැන් මෑතක ඉඳලා දෙමාපියන් බොහෝ වෙලාවට දෙමාපියන් කියන කාරණයක් තමයි මේ ඉසඩ්ඩගේ වැඩි විෂයන් ටිකක් තෝරගන්න. ඉසඩ්ඩගේ වැඩි විෂයන් ටිකක් කිව්වම දැන් ඉසඩ්ඩගය අවුරුද්දෙන් අවුරුද්දට විෂයට අදාළව යම්කිසි ආකාරයක උච්චාවචනයන් වෙන්න පුළුවන්. ඒ පිළිබඳව ඔබට සවිස්තරාත්මකව ඉසඩ්ඩගේ සම්බන්ධයෙන් සවිස්තරාත්මක සටහනක් මම මේ තිරේ සටහන් කරනවා අපේ WhatsApp අංකය. ඒ WhatsApp අංකය හරහා ඔබට ඒ අදාළ ඉසඩ්ඩගේ නිර්මාණය වෙන විදිය සහ ඊට අදාළ සූත්‍රය ඔබට ලබා ගන්න පුළුවන්. එහි පැහැදිලි කිරීමක් එක්ක ඒ ඔබට මේ තිරේ මත සඳහන් වෙන WhatsApp අංකයට පණිවිඩයක් එවීමෙන් ලබා ගන්න පුළුවන්. නමුත් පොදුවේ මේ ඉසඩ්ඩගේ කියන කාරණේට අපි කාලයක් විරුද්ධත් වුණා. මොකද අපි දන්නේ නැති නිසා. යකා දන්නේ නැති වුණාමනේ අපි යකාට බය නේද? අපිට යකා පේන්නේ නැහැ. අපි දන්නේ නැහැ යකෙක් ඉන්නවා කියලා. නමුත් හැම මිනිස්සු කියනවා යක්කු ඉන්නවා කියලා. අපි දැකලා නැහැ යක්කු. ඔය යකා දකින්නකම් අපි බයයි. ඇයි? යකෙක් මෙහෙම ඉන්නවලු නේද? ඒ වගේ තමයි මේකත්. ඉසඩ්ඩගයත් අපි හරියට දැනගන්නකම් අපි මේ පිළිබඳව වැරදි මතයක ඉන්නවා. ඒ නිසා මේ ඉසඩ්ඩගය මත විෂය තෝරගන්නවා නම් පොදුවේ අපිට එක තීරණයකට එන්න පුළුවන්. මොකක්ද එන්න පුළුවන් තීරණය? අපි විෂයන් තුනකට සහභාගී වෙනවා නම් වාඩි වෙනවා නම් විෂයන් තුනක් ලියනවා නම්
ওই විෂයන් තුනෙන් විෂයන් වැඩි ප්‍රමාණයකට උදාහරණයක් විදිහට මම විෂයන් තුනටම අනිත් අයට වැඩිය වැඩි නම් මම තමයි සුදුස්සා විශ්වවිද්‍යාලයන් එකේ කතන්දර දෙකක් නැහැ. හැබැයි මම විෂයන් දෙකකට නම් වැඩි. තව දරුවෙක් ඉන්නවා මගෙත් එක්ක තරඟයට විශ්වවිද්‍යාලයට තෝරනකොට දෙන්නෙක් අතර හැම වෙලාවෙම තරඟයක් එනවනේ. ඒතර මගෙත් එක්ක ඉන්න අනිත් තරඟකරුවාගේ එයා විෂයන් එකකට වැඩි. හැබැයි ඒ වැඩි විෂය එයා උපරිමයට වැඩි. මම විෂයන් දෙකකට වැඩි එයාට වැඩිය. හැබැයි මම වැඩි බොහොම ළඟින්. දැන් එතකොට ඔබ හිතන්නේ කවුරු තේරෙයි කියලාද? දැන් මම විෂයන් දෙකකට වැඩි. එතකොට මගේ අනිත් තරඟකරුවා එක විෂයකට වැඩි. හැබැයි එක විෂයකට වැඩි වුණාට එයා බොහොම ඉහළින් වැඩි. දැන් එතකොට සරලව ගත්තහම මෙතනදී මම ඕවරෝල් දක්ෂයි. ඒ කියන්නේ මම විෂයන් තුනෙන් විෂයන් දෙකකට වැඩි ප්‍රමාණයකට දක්ෂයි. මගේ දක්ෂතාවය පැතිරිලා තියෙන ප්‍රමාණය වැඩි. නමුත් මගේ තරඟකරුවා එක විෂයකට දක්ෂයි. එතකොට ඒ දක්ෂතාවය පැතිරිලා තියෙන ප්‍රමාණය අඩුයි. එhmenan උසස් පෙළදී මේ සූත්‍ර පස්සේ ගණන් ගිලව පස්සේ යන්නේ නැතුව සරල කාරණයක් තියෙන්නේ. අපි වැඩිපුර දක්ෂයි නම් අපි වැඩි විෂය මාලාවකට දක්ෂයි නම් අපි විවිධ විෂයන් වලට දක්ෂයි නම් අපි තමයි විශ්වවිද්‍යාලයට යන්න තේරෙන්නේ. ඒ හින්දා මේ ඉසෙල්ඩගේ නිර්මාණය වෙන ක්‍රමයේ පිළිබඳ යම් අවබෝධයක් ගත්තට කමක් නැහැ. ඒක අපි ලබා දෙන්න. නමුත් ඉසෙල්ඩගේ මත විෂයන් තෝරනවා නම් ටිකක් පරිස්සම් වෙන්න. මොකද ඔබට එහෙම කරන්න තියෙන හැකියාව බොහොම අඩුයි. ඒ නිසා විෂයන් තුනටම අපි වාඩි වෙන විෂයන් තුනට අපි අනිත් අයට වැඩි ඉහළ අගයක් තිබුණොත් අපිට පුළුවන්කම තියෙනවා විශ්වවිද්‍යාලයට යන්න අනිත් අය පරාජයටපත් කරලා. ඒ නිසා මේ ඉස්සෙල්ලාගේ සම්බන්ධයෙන් හරියට අවබෝධ කරගන්න සහ ඊට අදාළ ඒ සූත්‍රය පුළුවන් නම් පැහැදිලි කරගන්න බලන්න. හැබැයි ඒ මතම විෂය තෝරන්න දරුවන්ට බල කරන්න එපා. හේතුව තමයි මතක තියාගන්න දෙමාපියනි මතක තියාගන්න ආදරණීය දරුවනි දරුවාගේ කැමැත්ත තමයි අංක 1. දරුවා කැමැති විෂයන් දරුවා ඉදිරියට යන්න ආස කරන විෂයන් හැම දරුවෙකුගේම හිතේ තියෙනවා අනාගතයේදී මම හදාරන්න කැමති විෂයන් පිළිබඳ යම් ඉඟියක් යම් අපිට පෙනෙන යම්කිසි ආකාරයක දැක්මක් ඒ දරුවට තියෙනවා. මේ දරුවා සාමාන්‍ය පෙළ ලියලා උසස් පෙළට පාස් වෙලා සමත් වෙලා ඉන්නේ. එසා ඔහු යම් මට්ටමක ඉන්නවා දැනුම් මට්ටම සහ බුද්ධිය අනුව. එතකොට ඔහුගේ මනසට යම් අවබෝධයක් තියෙනවා අපි කොහොමද ඉස්සරහට යන්න ඕනි කියලා. ඒ මත ඔහුගේ කැමැත්තට අංක 1 දෙන්න. මේකේ තව මානසික කාරණයක්ත් තියෙනවා. අපි හිතමු දෙමාපියන්ගේ කැමැත්ත මත සහ බලකිරීම මත අපි වෙනත් විෂයක් තෝරගත්තා කියලා. මගදී මේ විෂයට යම් අපහසුතාවයක් හෝ මේ විෂය ඉගෙන ගැනීමේ යම් අකමැත්තක් මේ දරුවට ඇති වුණොත් ඔහුගේ මනස කියනවා බලන්නකෝ මගේ අම්මා කිව්වනේ තාත්තා කිව්වනේ මෙහෙම කරන්න කියලා අයියා කිව්වනේ අක්කා කිව්වනේ මේක කරන්නම කියලා නැත්තම් මම කරන්නේ නැහැ. එතකොට එහෙම හිතන දරුවා මනසින් කඩා වැටෙනවා. දැන් අපි හිතමු දරුවගේ කැමැත්ත මතම විෂය තෝරගත්තා කියලා. දැන් එහෙම විෂය ඉගෙනගෙන යනකොට මේ දරුවා මනසින් ශක්තිමත් ඒ විෂය ගැන. දැන් මගදී විෂය කරගෙන යද්දී හිතෙනවා අපි හිතමුකෝ සංනිවේදනයේ ආමාත්‍ය අධ්‍යයනය හෝ එහෙම නැත්නම් සිංහල හෝ ආර්ථික විද්‍යාව හෝ භූගෝල විද්‍යාව හෝ කියලා ඒ විෂයන් වලින් එකක් නැත්නම් මොනවා හරි තාක්ෂණික විෂයක් වෙන්නත් පුළුවන්. නමුත් මෙයාට අමාරු වුණාට මෙයා හිතනවා මමනේ මේක තෝරාගත්තේ. එහෙනම් මම කොහොම හරි කරගෙන යන්න ඕනේ. මගේ කැමැත්ත මත. කැමැත්ත තියෙන දෙයක් කරනකොට ඒ දේ ඉතා සාර්ථකව උනන්දුවෙන් කරන එක සාමාන්‍ය අපේ මනෝභාවය. එතකොට මේ වයසේ දරුවෝ මේ නව යෞවනයට ආපු දරුවෝ. ඒතර මේ දරුවන්ගේ Tamanගේ කැමැත්ත මත යමක් කරනකොට ඔවුන් සාර්ථක වෙන ප්‍රමාණය බොහොම වැඩි. ඒ නිසා අම්මේ තාත්තේ දරුවනි ඔබේ කැමැත්තට අම්මා තාත්තා හැම වෙලාවෙම කල්පනා කරන Tamanගේ දරුවාගේ කැමැත්තට විෂය තෝරනකොට අංක 1 දෙන්න. ඊළඟට දෙවෙනි කාරණේ අර ඉස්සෙල්ලාගේ කියන කාරණේ අපි සැලකිල්ලට ගන්න ඕනේ. හැබැයි ඒ පිළිබඳ තදින් හිතන්න එපා කියලා කලින් කිව්වා. ඊළඟට පසුගිය වර්ෂයේ ඔබට පුළුවන් නම් පසුගිය වර්ෂයේ විශ්වවිද්‍යාලය සඳහා අයදුම් කරන්න පොතක් නිර්මාණය වෙනවා UGC එකෙන් එහෙමත් නැත්නම් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන්.
ඒ පොත කෙනෙකුට හොයාගන්න පුළුවන් නම් එහෙමත් නැත්නම් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ වෙබ්සයිට් එකකට ගියොත් ඔබට මේ සම්බන්ධ තොරතුරු ගන්න පුළුවන්. විශ්වවිද්‍යාලයේ නව විෂයමාලාවලට ඇතුළත් වීම සඳහා සමහර විශේෂිතව ඉල්ලන විෂයන් තියෙනවා. ඒ විෂයන් වලට පාසල් වල උනන්දුවක් නැහැ සමහර වෙලාවට. සමහර වෙලාවට ඒ විෂයන් වලට පාසලේ ගුරුවරු නැහැ. සමහර වෙලාවට ඒ විෂයන් වලට අපේ කැමැත්තක් නැහැ සහ අපි දන්නේ නැහැ ඒ විෂය ගැන. නමුත් විශ්වවිද්‍යාල ප්‍රවේශයේදී යම් විශේෂිත ඉඩකඩක් ලබා දෙන සැලකිල්ලක් දක්වන විෂයක් තිබුණොත් ඒ පිළිබඳව ඔබට අවබෝධයක් ගන්න පුළුවන්. අවසාන වරට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් නිකුත් කරන ලද විශ්වවිද්‍යාල ප්‍රවේශ පොත. ඒක බොහෝ දෙනෙක් ළඟ තියෙනවා. ඔබට අන්තර්ජාලයෙන් මේ පිළිබඳව තොරතුරු ගන්නත් පුළුවන්. එතකොට මෙය භාවිත කරන්න පුළුවන් නම් ඒ තරමක වාසිසහගත තත්වයක් වෙනවා ඔබට විෂයන් තෝරනකොට. ඒක ඊළඟ කාරණේ. ඒ හැම එකකටම වැඩි දරුවනේ ඔබ හිතන්න ඕනේ සා හොයලා බලන්න ඕනේ තව කාරණයක් තියෙනවා. ඔබ පාසලක ඉගෙන ගන්න. ලංකාවේ හැම පාසලකම හැම විෂයක්ම නැහැ. තාම ප්‍රායෝගික කාරණයක් මම මේ කියන්නේ. ලංකාවේ හැම පාසලකම හැම විෂයකටම ගුරුවරු නැහැ. පාසලක තියෙන ගුරු මානව සම්පත මත විදුහල්පතිතුමාට සිද්ධ වෙනවා අදාළ කාලසටහන සකස් කරන්න. ඊළඟට ඔබට සමාජ විද්‍යා සහ මානව විද්‍යා ශාස්ත්‍රයන් දෙක යටතේ මානව ශාස්ත්‍ර ශාස්ත්‍රයන් දෙක යටතේ ඔබට අදාළ විෂය ඛණ්ඩ තෝරන්න වෙනවා. අපි සාමාන්‍යයෙන් කියනවා බකට් කියලා නේ. ඒත් මේ බකට් තෝරනකොට ඒ බකට් අනුව ඔබට තෝරගන්න වෙනවා පාසලේ. ඒ නිසා මේ සම්බන්ධව ඔබට තීරණයක් ගන්න වෙන්නේ පාසල පටන් ගත්තයින් පස්සේ. ඔබ සමහරට සාමාන්‍ය පෙළ වෙන පාසලක උසස් පෙළට වෙන පාසලකට යනවා වෙන්න පුළුවන්. එතකොට ඔබ විෂයන් තෝරනකොට ඔබ ඇතුළත් වෙන්න ඉන්න පාසලේ හෝ දැනට උසස් පෙළ මේ ඉස්කෝලෙන් මම මේ පාසලෙන් කරනවා කියලා තීරණය කරගෙන ඉන්නවා නම් ඒ පාසලේ උසස් පෙළ විෂය ධාරාව පිළිබඳව යම් අවබෝධයක් ගන්න පුළුවන්. ඒකට මාර්ග කිහිපයක් පාවිච්චි කරන්න පුළුවන්. බැහැ කියලා ඉන්න එපා. එකක් තමයි ඔබට පුළුවන් මේ පාසලේ ගුරුවරයෙක් ඔබේ ගුරුවරු කියන්නේ අපේ සමාජෙම ඉන්න අය උසස් පෙළ ගුරුවරයෙක් ඔබට හමු වෙන්න පුළුවන් නම් ඔහුත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන් නම් ඔබට පුළුවන් යම් අවබෝධයක් ගන්න. ඒ වගේම මීට වසරකට දෙකකට විතර කලින් 2020 විභාගෙ ලියන දරුවෙක් එමත් නැත්නම් 2021 අවුරුද්දේ විභාගෙට සූදානම් වෙන දරුවෙක් ඔබේ මිතුරෙක් අක්කෙක් අයියෙක් ඉන්නවා නම් ඔවුන් එක්ක සාකච්ඡා කරලා බලන්න ඔයාගේ ඉස්කෝලේ කොහොමද හැදෙන්නේ උසස් පෙළ විෂය මොනවද තියෙන්නේ කොහොමද අපිට බකට් හැදිලා තියෙන්නේ කොහොමද කරන්න පුළුවන් ජියෝග්‍රැෆි කරොත් BC බැරිද BC කළොත් සිංහල බැරිද සිංහල කළොත් මීඩියා බැරිද මීඩියා කළොත් මේ ඉකෝන් බැරිද ඒ වගේ සරල ප්‍රශ්න අහලා ඔබට පුළුවන් යම්කිසි ආකාරයක අවබෝධයක් ගන්න ඔබේ පාසල පිළිබඳව. මේ ඊටාම වැදගත්. නැත්තම් දරුවනේ ඔබ කලින් විෂයන් තෝරාගෙන අතිරේක පන්ති වලට සහභාගී වෙලා අවසානයේදී පාසලට ගිහින් මේ විෂයන් තෝරගන්න බැරි වුණාම ඔබ මානසිකව සම්පූර්ණයෙන් කඩා වැටෙන්න ගන්නවා. දෙමාපියනි මේක ගැන කල්පනා කරන්න. ඒ නිසා මේ වෙලාවේදී ඔයාලගේ ඔළුව අවුල් කරගන්න එපා මගේ දරුවනේ. හේතුව තමයි මේ වෙලාවේ අපි ඔළුව අවුල් කරගෙන අපි වැරදි විෂයක් තෝරගත්තොත් ඔබ අවුරුදු 2ක් දුක් විඳිනවා. ඒ වගේම අවුරුදු 2කට පස්සේ 2022 අධ්‍යාපන පොදු සාධකවත් උසස් පෙළ විභාගයේ ලියලා ප්‍රතිඵල ඇවිත් ඔබ කැමැත්තෙන් නොකරන නිසා ඔබේ ප්‍රතිඵල අඩු වෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. ඒ නිසා බොහොම පරිස්සමෙන් මේ වෙලාවේ මේක සංක්‍රාන්ති කාලයක් නේ වෙනස් වෙන කාලයක්. ඒ නිසා මේ කාලේ බොහොම පරිස්සමෙන් ඔබේ ඒ අදාළ විෂයන් තෝරගන්න වෙනවා. මේ පිළිබඳ දෙමාපියන් උදව් කරන්න, අයියලා අක්කලා උදව් කරන්න, සහ දන්න කෙනෙක්ගෙන් උදව් ගන්න, ගුරුවරයෙක් හම්බ වෙන්න. ඒ අතරේදී ඔබට තවදුරටත් තොරතුරු ඕනේ නම් මේ තිරේ අපේ WhatsApp අංකයේ දිස් වෙනවා. ඒ අංකයෙන් ඔබට පැහැදිලි කරගන්න පුළුවන්. මේ සම්පූර්ණයෙන් අපි නොමිලේ ඔබට කරලා දෙන්නේ. ඒ නිසා මුදල් අය කරන්නේ නැහැ. ඒ නිසා බය නැතුව ඔබ WhatsApp group එකෙන් ඔබට පුළුවන් මේ අවශ්‍ය විමසීම් කරන්න. ඊළඟට මේ කලා විෂය ධාරාව යටතේ විෂයන් හදාරන ඔබට මේ කලා විෂය ධාරාවේ විෂයන් පිළිබඳව දල සරල පැහැදිලි කිරීමක් අපි කරගත්තොත් මේකෙදි සමාජ විද්‍යා විෂයන් රැසක් අපිට හම්බ වෙනවා දරුවනේ. මේ සමාජ විද්‍යා විෂයනොත් අර මම කලින් කිව්වා වගේ
ඔබ ඉගෙන ගන්න උසස් පෙළට ඇතුළත් වෙන්න ඉන්න පාසලේ මේ විෂයන් සියල්ලම අධ්‍යයනය කළ හැකිද කියන කාරණේ මත තමයි මේ සියල්ල තීරණය කරන්නේ. නමුත් සාමාන්‍යයෙන් අපි දන්නවා භූගෝල විද්‍යාව විෂය, ඊළඟට ආර්ථික විද්‍යාව විෂය, ඊළඟට ඉතිහාස විෂය, දේශපාලන විද්‍යාව විෂය, ඊළඟට ගෘහ ආර්ථික විද්‍යාව කියන විෂය, ඊළඟට ICT අවශ්‍ය නම් කලා විෂය ධාරාවේ ඔබට හදාරන්නත් පුළුවන්. ඊළඟට දේශපාලන විද්‍යාව, ඊළඟට තර්ක ශාස්ත්‍රය, ඊළඟට sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය. දැන් මගේ විෂය sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය. නමුත් අපි මේ සියලු විෂයන් පිළිබඳ යම් අවබෝධයක් ඔබට ලබා ගන්න වෙනවා ඔබේ ඉදිරි කටයුතු සාර්ථකව සංවිධානය කරගන්න ඕන නිසා. දැන් මෙතනදී අපිට ඊළඟට ආගමික විෂයන් කීපයක් තියෙනවා. ඒ කියන්නේ ශිෂ්ටාචාර සහ ආගම් සම්බන්ධයෙන්. දැන් බෞද්ධ බුද්ධ ධර්මයේ සහ බෞද්ධ ශිෂ්ටාචාරය, ඊළඟට ක්‍රිස්තු ධර්මයේ සහ ක්‍රිස්තියානි ශිෂ්ටාචාරය, ඒ වගේ ආගම් සහ ශිෂ්ටාචාර සම්බන්ධ තව විෂයන් කිහිපයකුත් තියෙනවා. ඊට අමතරව භාෂා විෂයන් ඔබට හදාරන්න පුළුවන්. මේකෙදි ජාතික භාෂාවන් තුනක් අපිට හම් වෙනවා. සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි කියන ජාතික භාෂාවන් තුන. ඒ වගේම ඊට අමතරව සම්භාව්‍ය භාෂා විදිහට අපිට පාලි සංස්කෘත වගේ භාෂාවන් හදාරන්න පුළුවන්. ඊළඟට විදේශීය භාෂාවන් අපිට හදාරන්න හම්බ වෙනවා. චීන භාෂාව සමහර පාසල්වල හදාරන්න පුළුවන්. ජර්මන් භාෂාව, ප්‍රංශ භාෂාව, ඊළඟට මේ අපිට පුළුවන් හින්දි භාෂාව හදාරන්න සමහර පාසල්වල. මේ සියලුම පාසල්වල බැහැදරුවනේ ප්‍රංශ භාෂාව පුළුවන්. සමහර පාසල්වල ඒ ගුරු මානව සම්පත තියෙනවා නම් ඒ විෂය හදාරන්න ඔබට අවස්ථාව ඉඩකඩ ලැබෙනවා. මේකද මේ විෂයන් තෝරගන්නකොට භාෂාමය විෂයන් සහ විශේෂයෙන් සමාජ විද්‍යා විෂයන් තෝරා ගැනීමේදී යම්කිසි ආකාරයක පාසලේ අදාළ විෂය ධාරාව සහ අදාළ ගුරුවරුන් ඉන්න ප්‍රමාණය මත ඒ පාසලේ හැදිලා තියෙන ඒ බකට් කියලා අපි කියන සාමාන්‍ය වචනේ බකට් කියලා කියන්නේ. එතකොට මේ බකට් අනුව ඔබ තෝරගන්න. මම මේ වචනේම පාවිච්චි කරන්නම්. මොකද හේතුව ඔබ කාගෙන් හරි ගුරුවරයෙක්ගෙන් අහුවත් මේ පිළිබඳව ඒ වචනේම කියයි. ඒ වචනේම පැහැදිලි කරගත්තට කමක් නැහැ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ මෙතනදී මේ කාරණේදී විෂය තෝරා ගැනීමේදී අපි තා පරිස්සමෙන් විෂය තෝරා ගන්න ඕනේ කියන කාරණේ. දැන් එතකොට මේ කියන විෂයන් අතරින් විශේෂයෙන් ඔබට සමාජ විද්‍යා විෂයන් තුනක් හදාරන්න පුළුවන්. ඊළඟට භාෂා විෂයන් නම් ජාතික භාෂා විෂයන් ඔබට පුළුවනි තුනක් හදාරන්න. ජාතික භාෂා විෂයන්ම හදාරනවා නම් ඊට අමතරව ඔබට වෙනත් භාෂාවක් ඊළඟට වෙනත් භාෂාවක් එක්ක අර උඩින් කියපු සමාජ විද්‍යා විෂයන් ඔබට හදාරන්නත් පුළුවන්. ඊළඟට සෞන්දර්ය විෂයන් යටතේ ඔබට උසස් පෙළ හදාරන්න පුළුවන්. එහිදී අපි දන්නා චිත්‍ර කලාව සෞන්දර්ය විෂයන් විදිහට තියෙනවා. නර්තනය තියෙනවා, සංගීතය තියෙනවා. ඒ වගේම සමහර පාසල්වල බටහිර සංගීතයත් ඔබට වෙනම හදාරන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම නාට්‍ය හා රංග කලාව. ඒතකොට මේ විෂයන් සෞන්දර්ය විෂයන් ගෙනොත් ඔබට විෂයන් දෙකක් උපරිම තෝරගන්න පුළුවන්. මේ තෝරා ගැනීමත් එක්ක සමාජ විද්‍යා විෂයකට ඔබට යන්න පුළුවන්. දැන් මේ කියන මේ කාරණා ටිකක් ඔබට සංකීර්ණයි වගේ දැනෙනවා. මේ වෙලාවේදී ඔබට සංකීර්ණයි වගේ හිතෙනවා. කොහොමද මේවා තෝරගන්නේ? නේද? සාමාන්‍ය පෙළ ලියන්න ඔච්චර අමාරු නැහැනේ කියලා. එච්චර සංකීර්ණව හිතන්න එපා. සරලව තේරුම් ගන්න කාරණේ ඔබ කාගේ හරි උපදෙසක් ගන්න පුළුවන් නම් මේක වඩාම හොඳයි. මේ වෙලාවේදී මේ මොහොතේදී ඔබ ගන්න තීරණය ඔබේ අනාගතය සම්බන්ධ ගන්න තීරණයක් නිසා ඊටාම පරිස්සමෙන් ඒ තීරණය ගන්න ඕනේ. ඒ නිසා මේ විෂයන් පිළිබඳ යම්කිසි අවබෝධයක් ඔබට තිබිය යුතුයි. අපි ඊළඟට දැන් මගේ විෂය sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය නිසා මම ඔබට විශේෂයෙන්ම sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් මෙතනින් එහාට කරන්න උත්සාහ කරනවා. sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය ඊටාම මෑතකදී තමයි උසස් පෙළ විෂය ධාරාවට ඇත්තටම ඇතුළත් වෙන්නේ. මේක එක්තරා විදිහක විශ්වවිද්‍යාල අධ්‍යාපනය හදාarලා විශ්වවිද්‍යාලයේදී sannivedanaya විෂයක් විදිහට හදාරපු ගුරුවරු තමයි දැන් ඔබට sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය ඔබේ පාසලේ ඔබට උගන්වන්න ඉන්නේ. නිසා ඕන් පාසලේදී ඉගෙන ගත්ත අය නෙවෙයි. මේ මමද ඇතුළු අපි කිසිම කෙනෙක් පාසලේදී sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂයක් විදිහට හදාරපු අය නෙවෙයි. නමුත් දැන් අපිට මේ sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය උසස් පෙළ විෂය ධාරාවට අලුතින් එකතු වුණාට මේක මහා අරුම පුදුම කොහෙන්වත් වෙන ලෝකකින් ගෙන ආපු විෂයක් නෙවෙයි.
මේක අපි උපතේ ඉඳලා අද වෙනකන් භාවිත කරන විෂයක්. සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය. බොහෝ දෙනෙක් මේකට ජනප්‍රිය වචනයක් හදාගෙන තිනවා මීඩියා කියලා. ඒක ඇත්තටම අලෙවිකරණය සඳහා මාකටිං සඳහා හදාගත්තු වචනයක්. විශේෂයෙන්ම මේ ටියුෂන් ගුරුවරු මම දැතුළු ටියුෂන් ගුරුවරු විසින් මෙය පැහැදිලි කිරීම සඳහා සහ ඉතා සරලව ලේසියෙන් දරුවන්ට විෂය පිළිබඳව දැනුම් දීමක් කරන්න ඕන නිසා වැරදි බව දැනදැනත් මීඩියා කියන වචනේ පාවිච්චි කරනවා. ඇත්තට මීඩියා කියන වචනේ මේ විෂය වචනේ නෙවෙයි. communication and media studies කියන එක තමයි නිවැරදිම වචනේ. sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය. එතකොට sannivedanaya කියන මහා වපසරියේ මාධ්‍ය කියලා කියන්නේ ඊටාම පුංචි කොටසක්. එතන මේ පුංචි කොටස පිළිබඳව අපි විෂය හඳුන්වන එක වැරදි. නමුත් ඒක තමයි භාවිත කරන්නේ ජනප්‍රිය නම මීඩියා කියන විෂය. දැන් මේ විෂය ඇතුලේ මොනවද තියෙන්නේ? කොටස් දෙකයි. එකක් sannivedanaya අනිත් එක මාධ්‍ය අධ්‍යයනය. දැන් sannivedanaya කිව්වහම sannivedanayට අපි උපතේ ඉඳලා අපි ඉපදුණු දවසේ ඉඳලා අපි මැරෙනකම් වචන ඊළඟට අපි ඉංගි නේද ඊළඟට අපේ වෙනත් සංඥා සංකේත වගේ දේවල් ඊළඟට අපි කෑ ගහනවා හඬ පිට කරනවා ඊළඟට අපි තරහ පිට කරනවා රවණනවා මේ මුහුණේ යම් යම් ඉංගීරියව පාවිච්චි කරමින් මේ සියල්ලම අයිති වෙන්නේ sannivedanayටනේ. එතන මේ සියල්ලම අපේ විෂයට අයිති. දැන් මේ විෂය මාලාව හැදිලා තියෙන දරුවනේ මුල් පාඩම, ඒ කියන්නේ පළවෙනි පාඩම නිර්මාණය කරලා තියෙන්නේ sannivedanය විෂයක් විදියට ලෝකයේ ගොඩ නැගුණේ කොහොමද සහ ඒ අවට පරිසරය සහ sannivedanය විෂයක් විදියට ලංකාවට ආවේ කොහොමද කියන කාරණේ. මේ පිළිබඳ සරල අදහසක් තියෙන්නේ අපි ඉගෙන ගන්න. මහා ගැඹුරකට අපි යන්නේ නැහැ එතනදී. ඒ නිසා මුල් පාඩම පළවෙනි පාඩම sannivedana විෂය පිළිබඳව, විෂය බිහිවීම පිළිබඳව අපි ඉගෙන ගන්නවා. දෙවෙනි පාඩම තියෙන්නේ sannivedanaye පදනම කියන පාඩම. දැන් sannivedanaye පදනම කියන පාඩමේදී ඔබට පැහැදිලි පදනම කියලා කියන්නේ ෆවුන්ඩේෂන් එක. අපේ වචනෙන් කොහොමද බවුන්ඩේෂන් එක? ගෙදරක් හදනකොට අපි කියන්නේ ඉස්සර බවුන්ඩේෂන් දානවා කියලා ෆවුන්ඩේෂන් එක. ගේ හදනකොට හරියට පදනම දාගත්තේ නැත්නම් අපිට ගේ හදා ගන්න බැහැනේ. නේද? අපිට වහලේ දාගන්න කලින් බිත්ති ටික බැඳ ගන්න ඕනේ, ජනෙලෙලුවව ටික තියා ගන්න ඕනේ. එතකොට ජනෙලෙලුවව ටික තියා ගන්න, බිත්ති ටික බැඳ ගන්න හරියට පදනම දාගත්තේ නැත්නම්, ෆවුන්ඩේෂන් එක හරියට දාගත්තේ නැත්නම් කරන්න බැහැනේ. ෆවුන්ඩේෂන් එක නැතුව මහා දැවැන්ත ගයක් හදුවට වැඩක් තියනවද? නැහැ. ඒ නිසා මේ sannivedanaya කියන ගෙදර අපි හදන්න නම් මේ දෙවෙනි පාඩමේ තියෙන sannivedanයේ පදනම නැත්නම් මේ විෂයේ පදනම අපි දාගන්න ඕනේ. ඒ නිසා දෙවෙනි පාඩම සම්පූර්ණයෙන් වෙන්නේ sannivedanය කියන විෂයට අවශ්‍ය කරන මූලික පදනම හදාගන්න. ඒ කියන්නේ ඒ විෂයට එන්නේ කොහොමද අපි? ඒ විෂය ඇතුළට අපි ප්‍රේෂණය වෙන්නේ කොහොමද? ඒ ප්‍රවේශ වෙන්නේ කොහොමද? ඒ විෂය ඇතුළේ තියෙන්නේ මොනවද කියන එක පිළිබඳ යම් ඉඟියක් අපේ මනසට දෙනවා. ඒක තමයි දෙවෙනි පාඩමේදී උත්සාහ කරන්නේ. තුන්වෙනි පාඩම මූලික sannivedana වර්ග ස්වરૂප සහ ආකෘති කියන පාඩම. දැන් මේකත් අර දෙවෙනි පාඩම වගේම යම්කිසි ආකාරයක පදනමම තමයි. ඒ කියන්නේ අපි මේකට කියනවා සිද්ධාන්ත කොටස. sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය මාලාවේ තියෙන සිද්ධාන්තමය කොටස තියෙන්නේ මෙතන. sannivedana විදි වර්ග කියලා කියන්නේ sannivedanaya සිදුවන ආකාරම තමයි නේද? ඒ කියන්නේ වර්ග අන්තර්වර්ති තනියම නේ අන්තර්පුද්ගල දෙන්නෙක් එක්ක. ඒ පුද්ගලයන් අතර ඒක දැන් සමූහ sannivedanaya තුල සමූහයක් තුලත් අන්තර්පුද්ගල sannivedanaya වෙන්න පුළුවන් විදිහට අපි ඉගෙන ගන්නවා. ඒ වගේ කාරණා අපි ඉගෙන ගන්න මේ සරල දේවල් නේද? නමුත් අපි මේකෙදී අන්තර්වර්ති අන්තර්පුද්ගල සමූහ මහජන ඊළඟට ජන sannivedanaya රූපවාහිනී ගුවන්විදුලි පුවත්පත කියන්නේ ඊළඟට අතත්ත්ව sannivedanaya කියන්නේ අන්තර්ජාලය සම්බන්ධයෙන් අපි දැන් මේ දවස්වල වැඩිම ජනප්‍රිය මාධ්‍ය අතත්ත්ව sannivedanaya. ඒත් මේ පිළිබඳව ඔය වර්ගීකරණයදී ඉගෙන ගන්න. ඊළඟට වාචික නිර්වාචික ඊළඟට කතන රූපණය වගේ sannivedana ස්වરૂප නැත්නම් sannivedana විදි අපි ඉගෙන ගන්නවා මේ පාඩමේ. ඊළඟට මේ sannivedanaya මොකක්ද කියන එක ගැන එක එක්කෙනා ඉදිරිපත් කරපු ආකෘතිය අපි ඉගෙන ගන්නවා. ඒ නිසා මේ තුන්වෙනි පාඩම අපි වෙන් කරලා තියෙනවා sannivedana වර්ග ස්වરૂප සහ ආකෘති කියන පාඩමට. එතකොට අපි ඒකදී යලි අර දෙවෙනි පාඩමේදී අපි දාගත්තු පදනම තවදුරටත් ගොඩනගා ගන්නවා. ඒක තමයි වෙන්නේ. sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේ විශේෂෙහි හතරවෙනි පාඩම විදිහට අපිට තියෙන්නේ. අතන මේකේ මාධ්‍ය ගැන ඉගෙන ගන්න. මාධ්‍ය කොටස. ඒ කියන්නේ අපි සාම්ප්‍රදායික මාධ්‍ය ඊළඟට ජන මාධ්‍ය, නව මාධ්‍ය කියන සියල්ලම.
නූතන මාධ්‍ය, සාම්ප්‍රදායික මාධ්‍ය, නව මාධ්‍ය, ඒ වගේම සමාජ මාධ්‍ය. ඒ කියන්නේ නව මාධ්‍ය තුල තියෙනවා Facebook, WhatsApp, Imo, Viber වගේ සමාජ මාධ්‍ය පිළිබඳවත් අපි ඉගෙන ගන්නවා. එතකොට සාම්ප්‍රදායික මාධ්‍ය විදිහට ජන කවි, ජන කතා, බලිතොවිල්, යාගෝම, අනවින, කොඩි වින, කෙම් ක්‍රම ඒවා ගැන. ඊළඟට රූපවාහිනී, ගුවන්විදුලි, පුවත්පත් වගේ දේවල් ගැන. සිනමාව ගැන. ඒතර මේ සියල්ලම ගැන අපි මේ 4 වෙනි පාඩමේදී ඉගෙන ගන්නවා. ඒ නිසා මේවා ඊටම ප්‍රායෝගික විෂයක්. සංවේදනය හා මාධ්‍ය අධ්‍යයනයේ ඔබට විෂය උසස් පෙළට ඕන විදිහට ගොනු කරගන්න විතරයි ඕනේ. මේකදී අලුතින් දේවල් ඉගෙන ගන්න තියෙන ඉඩ බොහොම අඩුයි. අවශ්‍යතාව බොහොම අඩුයි. මේ සියල්ල අපි දන්න දේවල්. නමුත් අපි මේවා විෂය ඇතුලේ තියෙනවද කියන කාරණේ විතරක් හරියට අඳුන ගන්න ඕනේ. ඊළඟට 5 වෙනි පාඩමේදී අපිට තියෙනවා දරුවනේ දෙමාපියනේ සංස්කෘතික අවබෝධය සහ මාධ්‍ය සහයි බලපෑම. ඒ කියන්නේ සංස්කෘතිය කියන්නේ මොකක්ද? සංස්කෘතියක් කියන්නේ මොකක්ද? අපි දන්නවා අපිට මහා ප්‍රෞಢ ඉතිහාසයක් තියෙන මහා දැවැන්ත සංස්කෘතියක් තියෙනවා කියලා අපි කියනවානේ. අපි දන්නවද සංස්කෘතිය කියන්නේ මොකක්ද කියලා? ඇයි ලෝකේ රටින් රටට සංස්කෘතියෙන් වෙනස් වෙන්නේ? ඇයි එකම රට ඇතුලේ උඩ රට පහත රට විදිහට සංස්කෘතියෙන් වෙනස් වෙන්නේ? මොකක්ද මේ සංස්කෘතියට මාධ්‍ය තියෙන බලපෑම? මාධ්‍ය කොහොමද සංස්කෘතියෙන් ප්‍රයෝජන ගන්නේ? මේ සියල්ලම අපි මේ පාඩමේදී 5 වෙනි පාඩමේදී ඉගෙන ගන්නවා. ඒ නිසා මේ සංස්කෘතියයි මාධ්‍යයයි කියන දෙක සම්බන්ධ කරලා sannivedanaarthayen අපි 5 වෙනි පාඩමේදී ඉගෙන ගන්නවා. ඊළඟට මේ අපිට නියමිත 6 වෙනි පාඩම තමයි මාධ්‍ය සාක්ෂරතාව සහ මාධ්‍ය විචාරය කියලා කියන්නේ. දැන් ඔබ විෂය නිර්දේශය තෝරාගෙන විෂය නිර්දේශය අඳුනගන්න මේ හදන්නේ. එතකොට මාධ්‍ය සාක්ෂරතාව කියන විෂයදී අපිට තියෙන්නේ අපිට නොහුරු නුපුරුදු දේවල් නෙවෙයි. සාක්ෂරතාව කියලා කියන්නේ අපි යම් සංදේශයක් ග්‍රහණය කරගන්න අපි දක්වන හැකියාව නැත්නම් දක්ෂතාව. සරලව කිව්වොත් ඔබට ටීවී බලන්න, රූපවාහිනිය බලන්න, ඊළඟට එහි තියෙන අරුත් තේරුම් ගන්න, යටි අරුත් තේරුම් ගන්න ඔබට තියෙන හැකියාව. ඔබට යමක යටි අරුත් තේරෙනවා. දැන් මීට කලකට ඉහතදී මතකයි අපිට මේ දූ දරුවෝ කියලා නාට්‍යයක් තිබුණා. මේ දූ දරුවෝ නාට්‍ය ඔය එක්තරා රක්ෂණ සමාගමක් තමයි අනුග්‍රහය දැක්වේ. නාලන් මෙන්ඩිස් තමයි ලිව්වේ. දැන් නාලන් මෙන්ඩිස් මේක ලියනකොට මේ දූ දරුවෝ නාට්‍ය පුරා දුවන්නේ අඬන, දොඩන, නැත්නම් වැළපෙන, නැත්නම් දුක හිතෙන දේවල්මයි. ඍණාත්මක දේවල්මයි. එතකොට අපි මේක තේරුම් අරගෙන අපි හිතා ගන්නවා ජීවිතේ හැමදාම දුකයි කියලා. දුකයි තමයි. දැන් අපි දන්න විදිහට ජීවිතේ දුකයි තමයි. හැමදේම දුකක්නේ. නේද? නමුත් මෙහිදී කරන්නේ අර රක්ෂණ සමාගමට අවශ්‍ය විදිහට නාලන් මෙන්ඩිස් දුක විකුණනවා. ඒ කියන්නේ දුක ඔහු අලෙවි කරනවා. ඒ කියන්නේ පටන් ගන්න ව්‍යාපාරේ කඩා වැටෙනවා. ඉතින් අපේ ව්‍යාපාරයක් පටන් ගන්නවා කඩා වැටෙනවා. වෑන් එකක් ගන්නවා ඒක හැමදාම මග කැඩිලා. එතකොට අන්න වාහන රක්ෂණයක් ගන්න. එනකොට ව්‍යාපාර රක්ෂණයක් ගන්න. ඊළඟට කසාද බඳිනවා දික් කසාද වෙනවා. එතකොට සමහරවිට මේ මහත්ය නැති වෙනවා. දැන් මේ වගේ ඍණාත්මක දේවල් ජීවිතේ තියෙන්නේ කියලා නිතරම මේ කතාව ඇතුලේ ගියා. එතකොට අපි මේ ඍණාත්මක දේවල් නිසා රක්ෂණයට පෙළඹෙනවා. එතකොට රක්ෂණය පුළුවන් තරම් අපිව බය කරනවානේ. අපි බය කරලානේ අපි බයනේ විකුණන්නේ. ඕන අලෙවි කරන්නේ අපි බය. ඒ නිසා මේ බය හරහා ඒ ටෙලිනාට්‍ය අපිට දෙන්න හදපු දේ අපිට තේරුම් ගන්න නම් අනිවාර්යෙන්ම අපිට තියෙන්න ඕනේ සාක්ෂරතාවක්. ඒ පෙරදා වෙලඳන්නේම ඒ වෙලඳන්නේමදී මම දැක්කා මේ එක්තරා ප්‍රකට ආයතනයක් Tamanගේ බීම වර්ගය අලෙවි කරන්න වෙලඳන්නේමේ දැන් දුවයි අම්මයි දෙන්න බීම වර්ගය බොනවා. මේ බීම වර්ගය බොන්න ලෑස්ති වෙනවා. ට්‍රේ එකක් අරගෙන නේද? ෆ්‍රිජ් එකෙන් අරගෙන බීම එක බොන්න ලෑස්ති වෙලා දැන් දෙන්න කතා වෙලා අපි බොමු කියලා ලෑස්ති වෙනකොට පිටිපස්සෙන් හිටපු ගමන් සද්දයක් වෙනවා ගුඩුස් ගුඩුස් ගාලා බොනවා. කවුද බොන්නේ? තාත්තා. දැන් මේ වෙලඳන්නේම නිර්මාණය කරපු මේ බහුජාතික සමාගම ලංකාවේ සංස්කෘතියට දෙන මේ පණිවිඩය බලන්නකෝ. අම්මයි දුවයි දෙන්න Tamanගේ නෝනයි දුවයි දෙන්න බොන්න කන්න ලෑස්ති වෙනකොට ඒක හොරෙන් අරගෙන තාත්තා බොනවා. ලංකාවේ එහෙම තාත්තලා නැහැ. ඒතර මේ හරහා සංස්කෘතියට සිදුවන හානිය අපිට නොපෙනෙන හානියක්. මානසිකව අපිව සංස්කෘතිකව වශයෙන් කඩලා බෙදලා දානවා. මේක තේරුම් ගන්න අපිට මාධ්‍ය සාක්ෂරතාව තියෙන්න ඕනේ. මේ පාඩමෙන් ඒක තමයි සාකච්ඡා කරන්නේ. ඊට අමතරව මාධ්‍ය විචාරය කියන කොටස මේකට අයිති. අපි හොඳ නරක කියන්න පුළුවන් වෙන්න ඕනේ. ගීතයක් බලන ගමන් ඒ ගීතේ නරඹන ගමන් අහන ගමන් ඒ හොඳ නරක කියන්න පුළුවන් වෙන්න ඕනේ. අපි සිහිනය කියලා වැඩසටහන බලනවා ජාතික රූපවාහිනිය බලලා ඒකේ හොඳ නරක කියනවා. අපි ටෙලිනාට්‍ය බලනවා නූතන අවර්ගණයේ ටෙලිනාට්‍ය පවා ඒකේ හොඳ නරක කියනවා. ගෙදරදී අම්මයි තාත්තයි දෙන්න බලන ගමන් ඒක අයියෝ හොඳ නෑ
රංගපෑව හොඳ නැහැනේ. බලන්නකො ජෝ අබේක්ටර් ඉන්න කාලේ කාල රංගපාපුදී මේගොල්ලෝ මොනවද මේ රංගපාන්නේ? අපි අඩුපාඩු කියන්නේ ඒක තමයි ਵਿਚාරය. කියන්නේ අපිට යමක හොඳ නරක කියන්න පුළුවන් වෙන්නේ කොහොමද සංනිවේදනය හරහා. ඊළඟට අපි යනවා 7 වෙනි පාඩමට. දැන් ඔබ සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය හදාරනවා නම් ඊට අලංකාර ආසහිතන සහ සුන්දර පාඩම් තියෙනවා. නිර්මාණාත්මක සංනිවේදනය. අපි යමක් වක්‍රව කියන්නේ කොහොමද? ඍජුව නොකිය. නිර්මාණාත්මක සංනිවේදනය යටතේ. දැන් උදාහරණයක් විදිහට ගත්තාම අපි දන්නවා මේ අපිට ඉතා දරුණු තාම නරක දේවල් සුන්දර දේවල් යට තියෙනවා. ඔක කොහොමද කියන්නේ? රෝසමලේ නටුවේ කටු වනබඹර ඔහුම හිටු නටුව නොවේ මල සෙබෙමි මම ළමයෝ පැණියුරමි. තාම සරල වාක්‍යයක්, සරල භාෂාවක්, සරල වචන කිහිපයක් අපිට කියනවා ඉතා ගැඹුරු දෙයක්. මේක තමයි නිර්මාණාත්මක සංනිවේදනය. අපි දන්නවා ඉතා ගැඹුරු බුදුදහම, තාම ගැඹුරු බුදුදහම ඒ අර්ථය තා සරලව අපිට කියනවානේ අම්බලමේ පිනා පිනා වලම් කඳක් ගෙනාගෙන ඒක බින්දපි ගොනා ගොනා ඒකට මට hina hina. මොකද මේ අම්බලම ආත්මය. මේ අපි ඉන්නේ අම්බලමක. එක ආත්මික මේ ඉන්නේ. අම්බලමක් කියන්නේ අපි යන ගමනක් යනකොට මහන්සි වුණාම නතර වෙන්න තියෙන දෙයක්. හදපු දෙයක් වගේ පොඩි එකක් ඔය මේ කඩු ගන්නාවෙම යනකොට අපිට දකින්න හම්බ වෙනවා. එතකොට අපි මේ ආත්මෙන් ආත්මයට යනවා මේ එක ආත්මයක් අම්බලම අපි පිනා නේද? එතකොට වළංකඳක් කියනවා. මොනවද වළංකඳ? ආශාවන්, ක්ලේශයන් නැමැති වළංකඳ. කරපින්නගෙන ඉන්නේ. එතකොට මේ කරපින්නගෙන ඉන්න වළංකඳ බිඳලා දානවා. ඇනලා කවුද? ගොනා. කවුද ගොනා? ගෝතම නායක නැත්නම් ගොත්නා බුදුන් වහන්සේ. එතකොට බුදුන් වහන්සේ ආශාවන්, ක්ලේශයන් නැමැති වළංකඳ බිඳලා දැම්මා. අපිට නිවන් දකින්න පුළුවන් වුණා. සතුටුයි. අපි සසරේ ලබන සතුට. එතකොට සංසාර ගමන එතනින් ඉවරයි. මේ ගැඹුර අපිට ඉතා සරල කවියකින් කියනවා. බලන්න නිර්මාණාත්මක සංනිවේදනයේ ආශ්චර්යය. අපි මේ වගේ දේවල් මේ නිර්මාණාත්මක සංනිවේදනයේ පිළිබඳ මේ පාඩමේදී ඉගෙන ගන්නවා. ඊළඟට 8 වෙනි පාඩම තියෙන්නේ මහජන සම්බන්ධතාව. මේකත් අපේ ජීවිතෙත් එක්ක නිතර වැදිලා. දැන් අපි හැමෝටම මහජන සම්බන්ධතාව ඕනේ. පුද්ගලයෙකුටත් ඕනේ, මටත් ඕනේ, ඔබටත් ඕනේ. ඊළඟට අපේ අම්මට තාත්තට ඕනේ. ඊළඟට අපේ පාසලේ ගුරුවරුන්ට ඕනේ. විදුහල්පතිතුමාට ඕනේ. පන්සලේ හාමුදුරුවන්ට ඕනේ. නේද? පන්සලේ හාමුදුරුවෝ දායකයින් එක්ක මහජන සම්බන්ධතාව තියාගන්න ඕනේ. පාර්ශ්වකොළට වැඩම කරන්න ඕනේ. නේද? අපි උපදේශක් ඕන නම් ඒ උපදේශ දෙන්න ඕනේ. එතකොට අපි පන්සලට දානේ අපේ පේරු දානේ හරි අපි ගිහින් දෙන්න ඕනේ. ඊළඟට අපි පූජකතුමන්ලත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. මේ මහජන සම්බන්ධතාව ආගමික මධ්‍යස්ථාන වලට පවා ඕනේ. ඉස්සර අපේ ගෙවල් වල ඔබට මතකයි මේ පිල් කඩක් තියෙනවා. හේලම්කඩ අර ඉස්සරහ නේද ඉඳගෙන ඉන්න කවුරු හරි ආපුවාම පොඩි කයියක් ගහගෙන ඉන්න වගේ නේද? එතකොට මේ හේලම්කඩ නැත්නම් මේ පිල් කඩ මහජන සම්බන්ධතාව සඳහා අපිට උදව් කරපු තැන. ඊළඟට අපි හැම ගෙදරකම අපේ ගෙදර ඉන්නේ 3 දෙනයි නැත්නම් 4 දෙනයි. හැබැයි පිගම් තියෙනවා 30ක් විතර. පුටු තියෙනවා 10ක් විතර ගෙදර. සමහර වෙලාවට නිදන කාමරයක් තියෙනවා 3ක් විතර. ඇයි කවුරු හරි පිටින් කෙනෙක් ආවොත් ඒගොල්ලන්ට තේ බොන්න දෙන්න, කන්න දෙන්න පිඟන් තියෙනවා, ඉඳ ගන්න දෙන්න පුටු තියෙනවා, නිදා ගන්න දෙන්න කාමරයකුත් තියෙනවා. ඇයි මේ මහජන සම්බන්ධතාවයේ සඳහා මේක අපිට අරුම පුදුම දෙයක් නෙවෙයි. නේද? අපි ගෙදරට කෙනෙක් ආපුවාම ඇයි තේ එකක් දීලා යවන්නේ මහජන සම්බන්ධතාව සඳහා. අපි අවමංගල්‍යයක් වුණාම අපිට කිව්ව හෝ නැත අපි යනවනේ. ඇයි ඒ අයත් එක්ක සබඳතා ගොඩනගා ගන්න ඕන නිසා අපි අවමංගල්‍ය වගේම මංගල අවස්ථාවකින් යනවා. හැබැයි කිව්වොත් විතරයි යන්නේ. ඒත් මහජන සම්බන්ධතාව ඇති කර ගැනීම සඳහා සිංහලෙන් අලුත් අවුරුද්ද අපිට මේවර සමරන්න බැරි වුණා. හැබැයි අපි මහජන සම්බන්ධතාවේ තාම ඉහළ තැනක් සිංහලෙන් අලුත් අවුරුද්දට ලැබෙනවා. ඊළඟ පාඩම අපිට තියෙන දරුවනේ මේ දිනවල වැඩිම අවධානයට ලක් වෙච්ච දේ සංවර්ධනය සඳහා සංනිවේදනය. ඒ කියන්නේ ලෝකයේ සංනිවේදනය දැන් වැඩිපුරම භාවිත කරන්නේ සංවර්ධනය සඳහා. කොහොමද සංවර්ධනය සඳහා සංනිවේදනය පාවිච්චි කරන්නේ? අපි සංවර්ධනය කියන්නේ ඉන්න තැනින් අඩියක් හරි උඩට යන්නනේ. දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ ලෝක එක්සත් ජාතීන්ගේ සංවිධානය ඊළඟට යුනෙස්කෝ සංවිධානයට අනුබද්ධ ආයතනයක් විදිහට උත්සාහ කළානේ ලෝකයේ එක් අවස්ථා එක් රටවල් සංවර්ධනය කරන්න යම් උදව් කරන්න. කොහොම නමුත් මේ තුන්වන ලෝක රටක් අපි. ඒකට අපිට තුන්වන ලෝක රටක් විදිහට සංනිවේදනය පාවිච්චි කරන්න වෙනවා සංවර්ධනය සඳහා. ඒ කොහොමද? දැන් පුද්ගලයා ගොවියා මේ දිනවල අපි අපේ හේන නැත්තම් අපේ කුඹුර නැත්තම් අපේ ගෙවත්ත වගා කරන්න උත්සාහ කරනවානේ. ඔබ දැකලා ඇති මේ වගා කරන්න
අපි පොළඹන විදිහේ පුදුමාකාර දේවල් ජනමාධ්‍ය සමාජ මාධ්‍ය හරහා එක්ක රජේ නැත්නම් වෙන යම් පුද්ගලයන් විසින් පවා ලබා දෙනවා. ඒක තමයි සංවර්ධන sannivedana. ඒ කියන්නේ සංවර්ධනය සඳහා sannivedana. ඊළඟට රජයට ඕනේ නම් මිනිස්සුන්ගේ යෝජනා අදහස් ගන්න. කොහොමද කොරෝනා වසංගතය වැඩලන්නේ කියලා මිනිස්සුන්ගේ අදහස් රජයට ගන්න ඕනේ නම් අන්න රජයට අදහස් දෙන්න sannivedana පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ 9 වෙනි පාඩමේ පාවිච්චි කරන්නේ අපි සම්පූර්ණයෙන්ම සංවර්ධනය සඳහා කොහොමද sannivedana භාවිත කළ හැකි කියලා. ඊළඟට 10 වෙනි පාඩමේදී අපි ඉගෙන ගන්න තවත් අපිට ආම ළඟ දෙයක් sannivedana ප්‍රතිපත්ති සහ මාධ්‍ය නියාමනය. sannivedana ප්‍රතිපත්ති කියන්නේ මොනවද? අපි රටක් විදිහට ගත්තාම ඒ රට ඇතුලේ sannivedanayට තියෙන සීමා මොනවද? ලංකාව ගත්තොත් ලංකාවේ ප්‍රතිපත්ති හැදෙන්නේ අපේ ලංකාවේ සංස්කෘතිය සහ සදාචාරය මත. ඇමරිකානු මාධ්‍ය ප්‍රතිපත්ති හැදෙන්නේ ඇමරිකානු සමාජයේ තියෙන පිළිගැනීම් මත. ඉන්දියානු සංස්කෘතිය සහ සමාජයේ මත තමයි ඉන්දියානු මාධ්‍ය නියමයන් එමත් නැත්නම් ප්‍රතිපත්ති සකස් වෙන්නේ. දැන් අපි දන්නවා ලංකාවේ ප්‍රතිපත්ති මත අපේ ගුවන්විදුලි රූපවාහිනී සහ පුවත්පත් සහ පොත්පත් වලට පවා වේදිකා නාට්‍ය වලට පවා යම් වාරණයන් විටින් විට ලැබෙනවා නේද? දැන් අපේ චිත්‍රපටි අක්ෂරයේ චිත්‍රපටයේ වාරණයට ලක් කළා. ඊළඟට අපේ ගිල්ලෙන මාළුව චිත්‍රපටයේ වාරණයට ලක් කළා. ඊළඟට මේ පහුගිය කාලේ අපි දැක්කා 88 89 1988 කාලේ කම්පන වගේ ප්‍රසංගයක්. ඊළඟට පවන වගේ ප්‍රසංගයක් නන්දාමාණිගේ. මේවා වාරණයට ලක් වුණා. ඒ කියන්නේ යම් නීති රීති ප්‍රතිපත්ති ඒ රජයන් විසින් වරින් වර ගේනවා. හැබැයි සමාජයට ඕන විදිහට. ඊළඟට මාධ්‍ය අපිට නියාමනය කරන්න ඕන, මෙහෙවන්න ඕන. වැරදිම නම් කරන්නේ ළමයි නරක කරනවා නම් මාධ්‍ය. ඒවා මෙහෙවන්න එපා නේද? එතකොට මේ මෙහෙවීමේ කාර්ය පිළිබඳව අපි ඉගෙන ගන්නවා 10 වෙනි පාඩමේදී. ඔබ දන්නවා පහුගිය දවස්වල රංගහල ගීතේ ගායනා කරපු නිසා සංගීත විජේසූරියට විරුද්ධව හඩ්සන් සමරසිංහ මහත්මයා නඩුවක් පවරනවා. ඔහු රචනා කළ ගීතයක්. කලින් මේක ගායනා කළේ විජේරත්න වරකාගොඩ. අවසානයේදී ඔහු වැරදිකරු වෙනවා. ඒ වැරදිකරු වෙන්නේ බුද්ධිමය දේපල පනත යටතේ. එතකොට මේ සම්බන්ධයෙන් අපි කතා කරනවා, තොරතුරු දැන ගැනීම පනත ගැන අපි කතා කරනවා, මානව හිමිකම් පිළිබඳව අපි කතා කරනවා, මානව හිමිකම් යටතේ අදහස් පළ කිරීමේ සහ ලබා ගැනීමේ නිදහස කොහොමද අපි භාවිත කරන්න ඕනේ කියන කාරණේ කතා කරනවා. එතකොට මේ sannivedana ප්‍රතිපත්ති සහ නියාමනයන් පිළිබඳව 10 වෙනි පාඩමෙන් සාකච්ඡා කරනවා. 11 වෙනි පාඩමේ තියෙන මෑතක ඉඳලා මේ මෑත කාලෙදී sannivedana ශාස්ත්‍රයේ තියෙන ප්‍රවණතා මොනවද? නිර්මාණාත්මක වශයෙන්, තාක්ෂණික වශයෙන්, ව්‍යාප්තික වශයෙන් සහ සමාජීය වශයෙන් කොහොමද sannivedana අලුත් දේවල් හුරු වෙලා තියෙන්නේ? ඒ සම්බන්ධයෙන් අපි 11 වෙනි පාඩමේදී සාකච්ඡා කරනවා. අවසාන පාඩම අපිට තියෙන sannivedana සමීක්ෂණ. මේක මෑත කාලේදී සියලු මාධ්‍ය ආයතන විසින් ප්‍රබල ලෙස sannivedana සමීක්ෂණ කරනවා. කොහොමද සමීක්ෂණයක් කරන්නේ? කොහොමද අවශ්‍ය ඒ නියති තෝරගන්නේ? කොහොමද ඒ සඳහා පරීක්ෂණ කටයුතු මෙහෙයවන්නේ? කොහොමද sannivedana ශාස්ත්‍රය දියුණුවට සමීක්ෂණ තෝරගන්නේ? මොනවද සමීක්ෂණ කරන්න පුළුවන් ක්‍රම? මොනවද දැනට කෙරෙන ක්‍රම? මොනවද දැනට කරන ආයතන? මේවා සම්බන්ධයෙන් අපි සරල අදහසක් මේ අවසන් පාඩමේදී 12 වෙනි පාඩමේදී ලබා ගන්නවා. ඒ නිසා දරුවනේ ඔබට පැහැදිලි දැන් sannivedana හා මාධ්‍යඥානයේ විෂය ඔබ හදාරනවා නම් අපිට සමාජයේ ප්‍රායෝගිකව ජීවත් වෙන්න වෙනවා. ඒ ප්‍රායෝගිකව ජීවත් වීම මත අපිට මේ විෂය කරුණු ගොනු කරගන්න පුළුවන්. ඉගෙන ගන්න තියෙන સિદ્ધාන්තමය කොටස් ඉතාම සරලයි සහ පුංචි. අපි පුළුවන් තරම් සමාජයේ බාහිර සමාජෙත් එක්ක බැඳෙන්න අපිට මේ විෂය තාම පහසු විෂයක් බවට පත් වෙනවා. මම අද දවසේදී ඔබට කතා කළේ කුරුණෑගල වැල්ලව AAC ආයතනය වෙනුවෙන්. අපි විෂය තෝරා ගැනීම සම්බන්ධයෙන් සහ sannivedana හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය සම්බන්ධයෙන් ඔබට සවිස්තරව පැහැදිලි කිරීමක් කළා. ඒ වගේම අපි ඔබට පණිවිඩයක් නිකුත් කරන්න තියෙනවා, දැනුම් දෙන්න තියෙනවා. අපි sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය සඳහා අපගේ ඔන්ලයින් පන්තිය එමත් නැත්නම් මාර්ගගත පන්තිය අපි ආරම්භ කරනවා ඉතාම නොදුරේදී. ඒ සඳහා ඔබට ලියාපදිංචි වීම සිදු කරන්න පුළුවන්. අපේ පන්තියේ තියෙන විශේෂත්වය තමයි අපි සජීවීව තමයි ඔබත් එක්ක සම්බන්ධ වෙන්නේ. මේ සාමාන්‍ය පන්තියක් පැවැත්වෙන ආකාරයට රාත්‍රී කාලයේදී ඔබට ඔබේ නිවසේ ඉඳලම මේ පන්තියට සහභාගී වෙන්න පුළුවන්කම තියෙනවා. සහ ඔබට මේ මොහොතේම ගුරුවරයාව ප්‍රශ්න කරන්නත් ඔබට හැකියාව තියෙනවා. ඒත් එක්කම අපි
සම්පූර්ණ විෂය නිර්දේශයම 2022 වර්ෂයේ විභාගයට ඔබ සූදානම් වන පරිදි සම්පූර්ණ විෂය නිර්දේශයම අපි ආවරණය කරනවා. ඒ වගේම පුනරීක්ෂණ පන්තිත් මේ ඔන්ලයින් පන්ති මත නැත්නම් මාර්ගගත පන්ති හරහා අපි පවත්වනවා. ඒ නිසා මේ වගකීමෙන් යුතුව අපි ඔබට මේ ප්‍රකාශ කරන්නේ. ඒ නිසා මෙතෙක් කුරුණෑගල ප්‍රදේශයේ ඉහළම ප්‍රතිඵල ලබා දුන්නු sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේ පන්තියේ විදියට අපි මේ මාර්ගගත පන්තිය පවත්වන්නේ මුළු මහත් ශ්‍රී ලංකාවේ සිටින සියලුම sannivedana හා මාධ්‍ය අධ්‍යයනය හදාරන්න බලාපොරොත්තු වන දරුවන් වෙනුවෙන්. ඒ අපි 2022 වර්ෂය සඳහා ආරම්භ කරනවා තව සතියක් දෙකක් ඇතුළත. ඒ නිසා ලියාපදිංචි කිරීම සඳහා ඔබට මේ තිරයේ දිස්සන ආකාරයට ඒ පණිවිඩය යොමු කිරීමෙන් ලියාපදිංචි වෙන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න ඕනේ නම් ඒ තිරයේ දිස්සන ආකාරයට ඔබට පුළුවනි. ඒ වැඩි විස්තර අවශ්‍ය නම් මේ පිළිබඳව තොරතුරු දැනගන්න. ඒ නිසා අපි ඊ타ත්ම මේ කරන්නේ තාක්ෂණයත් එක්ක ගනුදෙනුවක්. ඒ නිසා අපිට මේ ලෝකෙට යන්න වෙනවා. ඒ වගේම මේ කාලේදී අපිට කොරෝනා වසංගතය නිසා අපිට එළියට පහළට යන්න බෑ. ඒ නිසා අපිට මේ කාරණාත් එක්ක අපි වෙනම තැනකට දැන් අපේ මේ අතිරේක පන්ති කලාව ගෙනihin තියෙන නිසා අපි ඔබෙන් ඉල්ලන්නේ මේ තාක්ෂණයත් එක්ක හුරු වෙන්න අපි බලමු. අපි උත්සාහ කරමු. අපි මේ වෙනකොට 2021 සහ 22 වර්ෂයේ සාර්ථකම ඔන්ලයින් පන්තිය පවත්වනවා. ඒ නිසා අපි ඔබෙන් ඉල්ලන්නේ මේ කියන දේවල් එක්ක සම්බන්ධ වෙලා ඔබේ අනාගතය සාර්ථක කරගන්න සහ ඔබ sannivedana විෂය තෝරාගත්තත් නැතත් ඔබ වෙනත් විෂයන් තෝරනකොට අපි කලින් සඳහන් කළ ඒ පිළිවෙලට පරිස්සමෙන් තෝරගන්න ඔබේ අනාගතය ගැන ඔබම තීරණය කරන්න. මේ විෂය පිළිබඳව වැඩිදුර තොරතුරු ඔබට දැනගන්න පුළුවන් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ City FM නාලිකාවේ FM 89.6 සහ FM 89.8 ජාතික ගුවන්විදුලියේ City FM නාලිකාවේ රේඩියෝ ගුරුවරයා හරහා හැම සෙනසුරාදාම හැම ඉරිදම හවස 2:30ට මා එනවා ඔබ හමු වෙන්න. ඒ නිසා ඔබට පුළුවන්කම තියෙනවා මේ විෂය නිර්දේශය ඇතුලේ තියෙන දේවල් සවිස්තරව දැනගන්න ඕනේ නම් ඒ රේඩියෝ ගුරුවරයා වැඩසටහන හරහා ඒකත් එක්තරා විදිහක පන්තියක්. ඒ හරහා ඔබට මේ විෂය පිළිබඳ සවිස්තර කරුණු තොරතුරු දැනගන්නත් පුළුවන්කම තියෙනවා. එමනම් ඒ සඳහාත් ඔබට ආරාධනා කරමින් ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ